ආයුබෝවන් යාළුවනේ ආතල් කිචන් එකකින් අද මම ඔයාලට කියලා දෙන්නේ තේ වෙලාවට රසට සැරට සුපිරිම කෑමක් ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ ගොඩක් අඩු කාලෙකින් ගොඩක් අඩු මුදලකට අපිට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් රසයි. අපි නම් බලමු මේ සුපිරිම කෑම රසට සැරට ලාභෙට ලේසියෙන් හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට මතර කපාගත්ත ලොකු ලුණු, ඒ වගේම මම මිරිස්, කරපිංච සහ සුදු ලුණු ලෑස්ති කරගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටික, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පාලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට පාන් පිටි ටික භාජනයකට දාගෙන ඒකට මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම මේ විදිහට ලුණුත් එකතු කරගෙන මේක වතුර නොදා පොඩ්ඩක් හොඳින් කලවම් කරගන්න ඕන. මේ විදිහට පිටි එක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් විතරක් මේක දාගන්න. බිත්තර එකතු කරගත්තන් පස්සේ අපිට මේක ගොඩක් ලේසියෙන් ගලවා ගන්න පුළුවන් වගේම මේකට හොඳ රසය උත් ගන්න පුළුවන්. ඒ විදිහට බිත්තරෙත් පොඩ්ඩක් කලවම් කරගත්තන් පස්සේ මම මේකට වතුර ටික ටික දාගෙන මේක හොඳින් දී කරගන්නවා. වතුර දාගෙන ඉති පරිස්සමෙන් දාගන්න යාළුවනේ. ඕනවට වඩා දාගත්තොත් මේක දිය ගතිය වැඩි වෙලා අපිට මේක හරියට හදාගන්න බැරි වෙනවා. ඒ වගේ තමයි කලින් කිව්වා වගේ මේකට බිත්තරයක් එකතු කරගන්න පුළුවන් නම් ගොඩක් ලීසියෙන් අපිට මේක තැටියෙන් ගලව ගන්න පුළුවන්. ඒ වගේම තමයි මුලින් මේ විදිහට හැන්තිකින් කලවම් කරගෙන පස්සේ අතින් හොඳින් කැටි පොඩි කරගෙන මේක දී කරගන්න. දැන් ඔයාලට පේනවා අපේ පිටි මිශ්‍රණය හොඳින් දිය වෙලා සාමාන්‍ය ප්‍රමාණය ගණකමකට හොඳට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒක පැත්තකින් තියාගෙන අපේ ලුණු මිශ්‍රණය හදා ගන්න ඕන. මම මේ විදිහට තෙල් ටිකක් රත් කරගෙන ඒකට කපාගත්ත සුදු ලුණු සහ කරපිංච එකතු කර ගන්නවා. ඒ වගේම මම මිරිස් ටිකත් මේ විදිහට එකතු කරගෙන මේ ටික හොඳින් සාමාන්‍ය ගින්දරේ ටිකක් රත් කර ගන්නවා. තප්පර 30ක් විතර ඒ ටික රත් වුණාන් පස්සේ අපි මේ විදිහට කපාගත්ත අපේ ලොකු ලුණු ටික එකතු කර ගන්නවා. ඔයාලට පේනවා අපේ ලොකු ලුණු ටික කපාගෙන තියෙන්නේ කොහොමද කියලා. ඔයාලත් මේ විදිහට ඝනකම ගොඩක් වැඩි වෙන්නෙත් නැති වෙන්න අඩු වෙන්නෙත් නැති වෙන කපා ගන්න. ඊට පස්සේ මේ ටික සාමාන්‍ය ගින්දරේ මේ විදිහට හොඳින් රත් කර ගන්න ඕන. විනාඩියක් විතර මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ගමන් මේක රත් කරගත්තන් පස්සේ මම මේකට කෑලි මිරිස් ටිකක් එකතු කර ගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු එකතු කර ගන්නවා. ඒ ටිකත් එකතු කරගත්තන් පස්සේ ආයෙත් මේ ටික මම මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඔයාලට අවශ්‍ය සැර අනුව කෑලි මිරිස් සහ ගම් මිරිස් කුඩු එකතු කර ගන්න. ඒ වගේම තමයි මම මෙතනදී හදන්නේ ලුණු සම්බෝලයක්. ඔයාලට කැමති නම් මේකට සීනිත් එකතු කරගෙන සීනි සම්බෝලයක් හදා ගන්න පුළුවන්. විනාඩි 5ක් විතර මේ විදිහට ලුණු ටික බෙදගෙන අපේ ලුණු සම්බෝලය හදාගත්තන් පස්සේ ඒක නිවෙන්න පැත්තකින් තියා ගන්න ඕන. ඊට පස්සේ මම මේ විදිහට තැටියක් රත් කරගෙන ඒක උඩින් අපි හදාගත්ත පාන් පිටි මිශ්‍රණය එකතු කර ගන්නවා. මේ විදිහට පාන් පිටි මිශ්‍රණය එකතු කරගන්න කලින් මේ තැටිය හොඳින් පොල් තෙල් ටිකක් ගා ගන්න. මේක මේ විදිහට කැඩෙන්නේ නැති වෙන්න ලස්සනට හදා ගන්න. non stick pan එකක් තියෙනවා නම් ගොඩක් ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට සාමාන්‍ය ගින්දරේ මේක හොඳින් රත් කර ගන්න ඕන. මේ විදිහට සාමාන්‍ය ගින්දරේ එක පැත්තක් විනාඩියක් විතර රත් වුණාන් පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. ඒ වගේම මුල් පැත්තට වඩා අඩු කාලයක් තමයි අපි අනිත් පැත්ත රත් කර ගන්න ඕන. එහෙම රත් කරගෙන මේක ඉක්මනට අපි තැටියෙන් අයින් කර ගන්න ඕන. මේ විදිහට අනිත් පැත්ත තප්පර 30ක් විතර සාමාන්‍ය ගින්දරේ රත් කරගත්තන් පස්සේ මම මේක මෙතනින් අයින් කර ගන්නවා. ඊට පස්සේ විදිහට හදාගත්ත රොටියක් මේ විදිහට අරගෙන අපි කලින් හදාගත්ත අපේ ලුණු සම්බෝලෙ මේකට එකතු කර ගන්නවා. ඇත්තටම යාළුවනේ අපි සාමාන්‍යයෙන් හදන පෑන් කේක් එකම තමයි මේ තියෙන්නේ. මැදට එකතු කරගන්නේ පොල් පැණි වෙනුවට අපි හදාගත්ත ලුණු සම්බෝලය. ලුණු සම්බෝලය එකතු කරගත්තන් පස්සේ මේ විදිහට පරිස්සමට අපි මේක ඔතා ගන්න ඕන. කැඩෙන්නේ නැති වෙන්න හොඳින් ඔතා ගන්න. ඔයාලට මේක රොටිය හදන වෙලාවෙදිම ලිපේ තියාගෙන උනත් මේක ඔතා ගන්න පුළුවන්. ලුණු සම්බෝල අඩු වැඩි කරගන්න නැතුව එකතු කරගෙන ඔයාලත් මේ විදියට ලස්සනට මේ පෑන් කේක් එක හදා ගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් අඩු කාලෙකින් රසට සැරට ලාභයට හදාගත්ත අපේ ලුණු සම්බෝල පෑන් කේක් එක. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ, සුපිරිම රසයක් තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් අඩු කාලෙකින් ලීසියම හදා ගන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි, දෙපීටයි මං ගියා.